එළියට යනවා. ෆස්ට් ටයිම්. දන්නේ නෑ කොහොම වේද කියලා. ට්‍රයි කරන තනියෙන් ගිහිල්ලා වැඩක් කරගන්න. ගිහිල්ලා ඔයාලා වීඩියෝ එකක් දාන්න. පොඩි බයක් තියෙනවා. ඒ තනි. මේක තමයි අවුට්ෆිට් එක. ටැක්සි එකක් දැම්මා. ඒකෙන් අඳින්නේ. හරි දන්නේ නෑ ෆස්ට් ටයිම් තමයි තනියෙන් ටැක්සි එකක් දාගෙන යන්න හදන්නේ. ගිහිල්ලා ඉතින් වීඩියෝ ටික කරලා මං ටැක්සි එකේ එන්න. මේ තියෙන ෆයිනල් ලුක් එක. අයිබ්‍රෝස් එක. මේ තනියෙන් යන්න පුරුදු වෙන්න ගමන. අද මම මේ තනියෙන් නොදන්න රටක තනියෙන් ගමනක් ආව පළවෙනි පාර. අවුරුදු 3ක් ඉවරයි. යාළුවොත් එක්ක තමයි ගියේ. ඒ වුණාට අද තමයි පළවෙනි පාර තනියෙන් ආවේ. හිතුණා යන්න තනියෙන්. මගේ වැඩ ටිකක් කරගන්න ඕනේ කියලා. සැලූන් එකට ආවේ. වැඩ ටික කරගත්තා. හායි ළමයි, ඔන්න ගෙදර ආවා. ඔන්න අද මං අයිබ්‍රෝ එක ලස්සනයිද කියලා කියන්න දන්නේ නෑ. වීඩියෝ එක බලලා ඔයාලම කියන්න. හොඳයිද හොඳ නැද්ද කියලා. අද මාර කටක් ගියා එනකොට. මේ ගෙදර එනකොට ටැක්සි එක ලොකේෂන් එක දැම්මා. එනවා ඒ ලොකේෂන් එක ගියේ වෙන ලොකේෂන් එකට. හැබැයි මං උදේ දාපු ලොකේෂන් එක තමයි එද්දි දැම්මේ. ඒ වුණාට ඒ ටැක්සි එක ගෙනා ගියේ වෙන ලොකේෂන් එකට. ආපහු ඒ ලොකේෂන් එකට එයාට කියවලා ආපහු එන්න ඕන ලොකේෂන් එකට ආයෙ ගෙව්වා. දෙපාරක් ගෙව්වා. ඒ ගිය වැරදිලා ගිය ලොකේෂන් එකට මේ මං ඉන්න තැන ලොකේෂන් එකට දෙපාරක් ගෙව්වා. ඔන්න ළමයි තනියෙන් යන්න හිතන් ඉන්නවා නම් ඔයාලා හරියට ලොකේෂන් එක දැනගෙන යන්න. දැනගෙන ගියේ ලොකේෂන් එක දාන්න පුළුවන් අපිට. දෙන්න පුළුවන් ඇඩ්‍රස් දන්නවනේ. ඒ වුණාට කොහොම හරි වැරදුනා ඉතින්. පොඩ්ඩක් බයක් තිබුණා. එන දුරක් ඇවිදන් ආවම හරියට ටැක්සි එකක් දාලා ඒ ටැක්සි එකට ෂොපින් මෝල් එකට එන්න බෑ. එනවා නම් ගෙවන්න ඕනේ. ඒගොල්ලෝ ගෙවලා ඇතුළට එන්නේ නෑ ටැක්සි එක. මං ඇවිදගෙන පාටක් ඇවිල්ලා තමයි ටැක්සි එක දැක්කේ. කට්ටක් ආවෙන්ද. අද දවසෙන් භාගයක්ම හිටියේ සැලූන් එකේ. සැලූන් දවල් දෙකමාරට විතර මෙහෙන් ගියේ. ගිහිල්ලා කොහොම හරි එළියට එද්දි 6යි 5 වුණා. හොඳ ගණන්. අද පෙඩිකියුර් එකයි ෆේෂියල් එකයි අයිබ්‍රෝ එකට පොඩි වෙනසක් කරා. මගේ ලොකු අයිබ්‍රෝ එකක් නෑ. මගේ තික්නස් එක අඩුයි. කොහොමද අයිබ්‍රෝස් නෑ මගේ. ඉතින් මට වෙනසක් කරන්න හිතුවා. මේක මයික්‍රෝ බ්ලේඩින් නෙමෙයි, මේක හෙනා. හෙනා එක කරේ. ගොඩක් කල් තියෙන්නේ මට බලන්න ඕන හින්දා කරා. වෙනසක් කරන්න ඕන හින්දා. ආයෙත් නම් ළමයි තනියෙන් යන්න එපා නොදන්න රටක. ලංකාව කොහෙන්ද දන්නේ? ලංකාවේ නම් තනියෙන් ගිහිල්ලා නෑ. ගිහින් තියෙන අම්මත් එක්ක නැත්නම් යාළුවොත් එක්ක. ලංකාවට ආවම තනියෙන් යන්න try කරලා බලන්න ඕනේ. මේ වගේ හොඳ කටක් කන්න වෙනවා ළමයි. අම්මා අද නම් මාර අමාරුයි. මාර මහන්සි. තනියෙන් ඇවිද්දා, තනියෙන් කෑවා, තනියෙන් සැලොන් ගියා. ඉස්සරට අපි කියන්නේ යාළුවොත් එක්ක නැත්නම් ගෙදර අයත් එක්කනේ. පිට රටකට ආවම ළමයි තනියෙන් හැමදේම කරගන්න පුරුදු වෙන්න ඕනේ. වෙනදා වැඩ එක තමයි එළියට යන්නේ. අද වෙනසකටත් එක්ක මම එළියට ගියා තනියෙන්. ආයෙ දැන් යන්නේ නෑ. ආයෙ නම් තනියෙන් යන්නේ නෑ මම මේ රටේ නම්. යාළුවෝ නම් දැන් නැහැ. යාළුවෝ ඔක්කොම කියලා. ඊළඟ පාර වීඩියෝ එක මං අරන් එන්නම් මැඩම් එක්ක යද්දි හරි සයිකල් යද්දි හරි. මං වීඩියෝ එකක් ගෙන්නම්. ඒක පළවෙනි වීඩියෝ එක නිසා පොඩ්ඩක් දිග වෙයි. පුළුවන් තරම් ෂෝට් කරලා දාන්න බලන්න. දැන් අදට ඉවරයි. ගිහින් එන්නම්. බයි.